සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝටම ඔයාලට මතක ඇති මීට මාසයකට කලින් මම Vivo V17 Pro කියන device එකේ unboxing එකක් සහ quick review එකක් මේ වෙනකොට මම කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් මම ඔයාලට ආරාධනා කරනවා මේ වීඩියෝ එකත් බලලා එන්න කියලා. ඉතින් මගේ primary device එක විදියට මම flagship එකකින් mid range device එකකට ආපු පළවෙනි වතාව තමයි මේක. ඒ කියන්නේ මම මෙන්න මේ Vivo V17 Pro කියන device එක මේ වෙනකොට සති දෙකකට වඩා වැඩි කාලයක් මගේ primary device එක විදියට පාවිච්චි කරා. ඉතින් අපි බලමු ඇත්තටම මේ වගේ price range එකකට මේ device එක වටිනවද? ඒ වගේම day to day usage එකේදී මට ලැබිච්ච අත්දැකීම් තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක share කරගන්න යන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. මුලින්ම කියන්න ඕනේ මම මෙන්න මේ Vivo V17 Pro කියන device එක මගේ primary device එක විදිහට පාවිච්චි කරන්න ප්‍රධාන කාරණා කිහිපයක් බලපෑවා. ඒකෙන් පළවෙනි දේ තමයි මේකේ තියෙන pop-up selfie කැමරාව. ඒ කියන්නේ megapixel 32කින් සමන්විත pop-up කැමරාවක් තමයි මේක අපිට බලා ගන්න හම්බෙන්නේ. හැබැයි මේකේ තියෙන single camera එකක් නෙමෙයි. මේකේ තියෙන dual selfie camera එකක්. එකක් තියෙනවා megapixel 32කින්, ඒ වගේම අනිත් එක තියෙනවා megapixel 8කින් සහ මේක අපිට LED flash light එකක් බලා ගන්න හම්බෙනවා. මම මෙන්න මේ flash එකේ දැක්ක special feature එකක් තමයි මේක හදලා තියෙන්නේ කළු පාටින්. මං මෙච්චර කල් පාවිච්චි කරපු කිසිම device එකක flasher එක කළු පාටින් මට බලා ගන්න හම්බුනේත් නැහැ. ඒ වගේම තමයි මේකේ තියෙන dual selfie කැමරාවෙන් එකක් තියෙනවා primary normal lens එක. ඒ වගේම 8 megapixel ultra wide lens එකක් තියෙනවා. ඉතින් මෙන්න මේකේ තියෙන ultra wide sensor එක මට ගොඩක්ම ප්‍රයෝජනවත් වුණා. මම යන ගොඩක් තැන්වල group photo එකක් එහෙම selfie එකක් ගහන්න ඕනොත් මේකේ තියෙන ultra wide sensor එකට move වෙලා ගොඩක් ලොකු area එකක් මෙන්න මේ selfie camera එකෙන් capture කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන 32 megapixel වලින් capture කරන selfie photos වල ගොඩක් හොඳ detail, ඒ කියන්නේ ගොඩක් sharp, ඒ වගේම හොඳ dynamic range එකක්, ඒ වගේම color reproduction එකක් සහ low light වලදී පවා ගොඩක් අඩු noise reduction යටතේ ගොඩක් quality selfie image එකක් මෙන්න මේ Vivo V17 Pro කියන device එකේ selfie camera එකෙන් capture කරගන්න පුළුවන් වුණා. ඉතින් මෙන්න මේ phone එක මගේ primary device එක විදිහට පාවිච්චි කරන්න වෙච්ච ප්‍රධාන හේතුලින් එකක් තමයි මේකේ තියෙන pop-up dual selfie camera එක. දෙවැනි එක තමයි මේකේ තියෙන quad camera setup එක. ඒ කියන්නේ මේක අපිට කැමරා හතරක් බලා ගන්න හම්බ වෙනවා මේකේ back side එකේ. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් වුණා 48 megapixel normal lens එක වගේම 8 megapixel ultra wide lens එකක් සහ 13 megapixel telephoto lens එකක්. මොකද මේකේ 2x දක්වා සහ 10x දක්වා zoom කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේකේ අපිට 2 megapixel depth sensor එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා දන්නවා ඇති ලස්සන bokeh effect එක ගන්න මෙන්න මේ 2 megapixel depth sensor එකෙන්. ඉතින් කෙසේ නමුත් මේ වලට බලා ගන්න හැමෙන්නේ මේ device එකෙන් capture කරපු sample කිහිපයක් මේ කාලේ පුරාවටම මම ඔයාලට කලින් කිව්වා වගේ මම මේක දැන් සති දෙකක් තිස්සේ පාවිච්චි කරනවා. ඉතින් මේ සති දෙකේදී capture කරගන්න පුළුවන් වෙච්ච මේ තමයි ඔයාලට මේ බලා ගන්න හම්බෙන්නේ. ඔයාලට පේන්නේ නැති මේකේ තියෙන 48 megapixel lens එකෙන් capture කරන image වල ගොඩක් sharp detail තියෙනවා. හැබැයි ප්‍රශ්නයකට තියෙනවා ඔයාලා මේක 48 megapixel lens එකෙන් capture කරනවා නම් ඔයාලට වෙනම 48 megapixel lens එක on කරගන්න සිද්ධ වෙනවා. නැත්නම් සාමාන්‍ය විදිහට 16 megapixel image එකක් තමයි ඔයාලට capture වෙන්නේ. ඉතින් මතක ඇතුව මේක ඔයාලට ගොඩක් හොඳ detail ගන්න ඕන නම් මේකේ තියෙන 48 megapixel option එක on කරොත් විතරයි මේ වගේ ගොඩක් sharp detail එක image එකක් capture කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි ultra wide lens එකේදී හිතපු තරම් හොඳ detail නැත්තරම් මට බලා ගන්න හම්බුනේ නැහැ. මොකද main lens එකේදී ගොඩක් හොඳ color reproduction එකක් තිබ්බත් ultra wide lens එකේදී නම් ඇත්තටම මට ගොඩක් sharp detail capture කරගන්න හම්බුනේ නැහැ. වගේම colors වලත් මට සතුටු වෙන්න පුළුවන් තත්ත්වයක තිබුණෙත් නැහැ. නමුත් මේකේ තියෙන lenses හතරෙන්ම ඔයාලට වැඩක් ගන්න පුළුවන් කියලා ඔයාලට මම මතක් කරලා ඉන්නවා. ඒ වගේම තමයි ඔයාලට විශේෂම දෙයක් කියන්න මේකේ තියෙන night mode option එක. මේකේ තියෙන night mode එකෙන් capture කරන image වල නම් ඇත්තටම කියන්න කිසිම දෙයක් නැහැ. ඒ තරම් ගොඩක් හොඳට detail එක night mode එකක් capture කරගන්න පුළුවන්. විශේෂයෙන්ම noise ඇත්තෙම නැති තරම්. මම මේ වගේ හොඳට night mode එකක් දැක්කේ Redmi Note 8 Pro එකේ සහ Huawei P30 Pro කියන devices වල. ඉතින් එහෙම බලනකොට මේකේ තියෙන night mode එක ඇත්තටම ගොඩක් සතුටුදායක මට්ටමේ තමයි තියෙන්නේ. ඉතින් අනිත් කාරණාව තමයි මේකේ තියෙන protection එක. මොකද මේක අපිට Gorilla Glass 6 වලින් front and back දෙකම ආරක්ෂා වෙලා තියෙනවා.
හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ මේකේ ෆ්‍රේම් එක හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. හැබැයි ඔයාලා මේ ඩිවයිස් එකටම ආපු බෑක් කවර් එක යූස් කරොත් නම් ඇත්තට මේ ඩිවයිස් එකට ගොඩක් හොඳ ආරක්ෂාවක් තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ කවර් එක දැම්මට පස්සේ ඇත්තටම ගලවන්න නම් මාරම කට්ටක් ගන්න ඕනේ. මොකද මේක ගලවනකොට ඇත්තටම අතින් ලිස්සලා යන්නත් බලනවා. ඉතින් මම රෙකමන්ඩ් කරනවා මේ කවර් එක ගලවනවා නම් ඔයාලා එක්ක මෙට්ටයක් උඩ හරි නැත්නම් සෝෆාවක් උඩ ඉඳන් හරි ගලවන්න කියලා. මොකද පොඩ්ඩක් හරි ලිස්සලා වෙන වැටුනොත් ඉතින් කොච්චර ගොරිල්ලා ග්ලාස් උනත් ඕනම ඩිවයිස් එකක් කැඩෙනවා. තව දෙයක් කියන්නේ මේක ස්ක්‍රීන් එක ගැන. මොකද මේක අපිට බලා ගන්න හම්බුන අඟල් 6.4ක Full HD Plus Super AMOLED ස්ක්‍රීන් එකක්. ඇත්තටම මම බලාපොරොත්තු වුණාටත් වැඩිය ගොඩක් හොඳ Super AMOLED ස්ක්‍රීන් එකක් තමයි මෙන්න මේ Vivo V17 Pro කියන ඩිවයිස් එකේ තියෙන්නේ. මොකද මේ සමහර ඩිවයිස් වල Super AMOLED ආවත් නැත්නම් normal AMOLED ආවත් ඔයාලා දන්නවා ඇති Samsung වලනේ ගොඩක් හොඳම ඩිස්ප්ලේ එක තියෙන්නේ. ඉතින් ඒකට සමානම ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ Vivo device එකෙත් මට බලා ගන්න හම්බුනේ. ඉතින් එහෙම බලනකොට මේ device එකේ තියෙන screen එක ගැන නම් කියන්න දෙයක් නැහැ. ඒ තරමටම ගොඩක් flagship level වල තියෙන display quality එකම තිබ්බා. ඊළඟ කාරණේ හුඟ දෙනෙක් ඇහුවා මේකේ තියෙන 6th gen fingerprint sensor එකක් වුණාට සමහර තැන්වලදී වැඩ කරන්නේ නැතුව යනවා මෙහෙමයි කියලා. හැබැයි මේ වෙනකම් මට නම් මේ ප්‍රශ්නේ ඇවිල්ලා නැහැ. මොකද මම පාවිච්චි කරපු mid range device එක තිබ්බ fastම fingerprint sensor එක තියෙන මෙන්න මේ Vivo V17 Pro කියන device එකේ එකපාරින්ම unlock වෙනවා කිසි ප්‍රශ්නයක් නැතුව. ඊළඟ දේ තමයි මේකේ තියෙන mid range chipset එකක්. මොකද මේක අපිට බලා ගන්න හම්බෙන්නේ 675 කියන mid range chipset එකක්. මේක mid range chipset එකක් වුණාට ගේමින් වලදී සහ මගේ daily use කරන app වලට කිසිම ප්‍රශ්නයක් මට මේ වෙනකන් ඇවිල්ලා නැහැ. ඒ වගේම multitasking පවා ගොඩක් smoothly වැඩ කරනවා. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් 8GB RAM එකක් සහ 128GB ROM එකක්. ඉතින් මේකේ තියෙන mid range chipset එක සහ 8GB RAM එකක් එක්ක ගොඩක් හොඳට perform කරනවා මෙන්න මේ Vivo V17 Pro කියන device එක. අනිත් දේ තමයි ඔයාලට මම මේක විශේෂයෙන්ම කියන්න ඕනේ මේකේ තියෙන battery life එක. මොකද මේක අපිට බලා ගන්න හම්බ වෙනවා milliampere 4100ක fast charging support කරන battery එකක්. fast charging කිව්වට මේක පැයයි විනාඩි මම හිතන්නේ 40ක් විතර යනවා full charge වෙන්න. හැබැයි එහෙම වුණාට මේක කිසිම issue එකක් නැතුව සම්පූර්ණ දවසක් heavy use කරන්න පුළුවන්. මොකද සමහර දවස්වලට මම කොළඹ යනකොට මේ device එක විතරයි ගෙනියන්නේ. ඔයාලා දන්නා ඇති ට්‍රින්කෝ ඉඳන් කොළඹ යන්නත් පැය 7ක් යනවා, එන්නත් පැය 7ක් යනවා සහ එතනදී ගත කරන කාලෙත් එක්ක සම්පූර්ණ පැය 20කට ආසන්න ප්‍රමාණයක් මේ device එකත් එක්ක මම කිසිම ප්‍රශ්නයක් නැතුව ඉඳලා තියෙනවා. බැටරි level එක 110 සහ 15 තියාගෙන. අනිත් දේ තමයි මම මේක පාවිච්චි කරනකොට කිසිම වෙලාවක මට power bank එකක් පාවිච්චි කරන්න උනේත් නැහැ. අනිත් දේ තමයි මේකේ තියෙන වීඩියෝ සයිඩ් එක. මේකේ 4K රෙකෝඩ් කරන්නත් පුළුවන්, 1080 රෙකෝඩ් කරන්නත් පුළුවන්. හැබැයි 4K රෙකෝඩ් කරොත් ඉන්නම් ඔයාලට හොඳ ඉමේජ් ස්ටේබල් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මේක 1080 වලින් කැප්චර් කරොත් ගොඩක් හොඳ ස්මූත් වීඩියෝ එකක් ඔයාලට මේ ඩිවයිස් එකෙන් කැප්චර් කරගන්න පුළුවන්. මට මතක හැටියට මම මීට කලින් වීඩියෝ එකක් කරා දුප්පත් අම්මා කෙනෙක්ට උදව් කරන වීඩියෝ එකක්. ඉතින් අන්න ඒ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම කැප්චර් කරේ මෙන්න මේ Vivo V17 Pro කියන ඩිවයිස් එකෙන්. ඔයාලට පුළුවන් අන්න ඒ වීඩියෝ එකත් බලන්න. මම ලින්ක් එක ඕනනම් මෙතන උඩ දාලා තියන්න. අනිත් දේ තමයි මේකේ තියෙන OS එක. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ FunTouch OS 9.1 කියන version එක Android 9 Pie එක. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඇත්තටම මම අකමැතිම launch එකක් තමයි මේකේ තියෙන්නේ. ඒ කියන්නේ FunTouch OS එක. හැබැයි මම normal use කරනකොට මම මේකේ පාවිච්චි කරන්නේ Nova launcher එක. ඉතින් අන්න ඒක හින්දා සාමාන්‍ය device එකක් විදිහට මට කිසිම issue එකක් නැතුව මේ device එකේ experience එකක් විඳින්න හම්බුණා. ඉතින් මම recommend කරනවා මේ වගේ device එකක් පාවිච්චි කරනවා නම් මේ වගේ FunTouch OS එකට කැමති නැත්නම් අනිවාර්යයෙන්ම Nova launcher හරි Poco launcher එකක් හරි දාලා පාවිච්චි කරන්න. ඒක ඔයාලට ගොඩක්ම හොඳ user experience එකක් වේවි. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මෙන්න මේ සති දෙකක කාලයක් ඇතුළත මට ගන්න පුළුවන් experience එක මෙන්න මේ Vivo V17 Pro කියන device එකෙන්. especially camera එක
ඒ වගේම මේකේ තියෙන බැටරි ලයිෆ් එක ඒ වගේම ගොඩක් හොඳ ස්ක්‍රීන් එක සහ මේකේ තියෙන performance උනත් මට කිසිම ඉෂුව එකක් නැතුව මගේ daily use කරන හැම app එකක්ම run කරගන්න පුළුවන් වුණා. ඉතින් අන්න ඒ හැමදේමත් එක්ක මේක ඔයාලට ලංකාවේ 84990කට මිලදී ගන්න පුළුවන්. මේක තමයි ඔෆිෂියල් ප්‍රයිස් එක. හැබැයි ඔයාලා ඉක්මන් එකේ හරි සාමාන්‍ය වෙබ්සයිට් එකකින් හරි මේක බැලුවොත් ඔයාලට රුපියල් 74000කට සහ 70000කට වගේ මුදලකට ඔයාලට මේ ඩිවයිස් එකක් මිලදී ගන්න පුළුවන් ඔරිජිනල් වොරන්ටි එකත් එක්ක. ඉතින් ඔන්න ඔය දේවල් තමයි මට මෙන්න මේ Vivo V17 Pro කියන ඩිවයිස් එකේ ඔයාලට දෙන්න පුළුවන් අයිඩියා එක. අනිවාර්යයෙන්ම ඔයාලටත් මොනවා හරි දැනගන්න ඕන නම් ඔයාලට බලන් පල්ලා තියෙන කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරලා කමෙන්ට් එකක් දාන්න මොන වගේ දේවල්ද දැනගන්න ඕනි කියලා. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලා තියෙන අර පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැයි තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.